අද මම මේ කෙටි වීඩියෝ දෙකකින් මේ පෙන්නන්නේ DH6631 power board එකයි amp board එකයි ආශ්‍රිතව ඇති වෙන ගැටලු කොහොමද निराකරණය කරගන්න ඕනේ කියන එක. LG home theater එකක් හොඳ මට්ටමේ sound quality තියෙන home theater එකක් තමයි DH6631. මේ තියෙන්නේ player එක. අපි දැන් මේ player එකේ හුඟක් අයට එන ගැටලුවක් තමයි මෙහෙම on කරපුවාම ටික වෙලාවකින් auto standby වෙනවා. on වෙනවා on වෙලා අපව ටික වෙලාවකින් ඉබේම ස්ටෑන්ඩ් බයි මෝඩ් එකට යනවා. මේ දෝෂය එනවා මේ කිසිම සවුන්ඩ් එකක් එන්නේ නැහැ. ප්ලේයර් එක ඔෆ් වෙනවා. මේ දෝෂෙට ගොඩක් වෙලාවට මොකද කියලා බැලුවොත් පවර් බෝඩ් එක ආශ්‍රිතව තමයි හටගන්නේ. ගැටලුවක් හන්ද සප්ලයි ප්‍රශ්නයක් හන්ද තමයි ප්‍රොටෙක්ෂන් ඔටෝ ඔෆ් කරනවා. මේකෙදී ඔයගලන්ට අර මුලින්ම මේක පවර් බෝඩ් එකේ සප්ලයි චෙක් කරගත්තා නම් ඊටන් වැරදිව ඒක අපිට විසඳ ගන්න පුළුවන් කොතනින්ද ගැටලුව එන්නේ කියලා. ඒක ගැන ක්‍රම කීපයක් ගැන තමයි මම අද පැහැදිලි කරලා දෙන්නේ මේ වීඩියෝ එකෙන්. ගොඩක් වෙලාවට මේ ප්‍රශ්නෙට හේතු වෙන්නේ මේ අපිට දැන් මේකේ amp side එකට යන voltage 35ක විතර ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය නිසි ආකාරව amp එකට supply යන්නේ FBT එකේ හරි කොමුණ ස්ථානයක හරි short එකක් හන්දා ඒ වැඩේ සිද්ධ වෙන වෙලාවක. ඒ වෙලාවකදී මේ cap දෙක හරහා තමයි මේ voltage එක amp voltage එක out වෙන්නේ. අපිට දැන් මේකෙදි මේක හරිම ක්‍රමයක් නෙමෙයි. නමුත් මේක අපිට සාමාන්‍යයෙන් check කරනවා නම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේක හොයාගන්න fault එක හොයාගන්න අමාරුයි නේද? දැන් check කරලා ඔයාලට voltage එකෙන් මේක කොයි කොටසේ දෝෂ වෙලාද කියලා හරි ඉලක්කයක් ගන්න බැරි නම් ඔයාලට ඒ තැන තේරෙනවා මදි වගේ හිතෙනවා නම් ඔයාලට පුළුවන් වැඩක් කරන්න. ampere එක අඩු ඒ කියන්නේ milli ampere 300 වගේ power pack එකකින් මේ cap දෙකේ පාත් දෙකම එකයි. දනරින හරියට බලලා supply wire එකක් පාස්සලා supply එක දෙන්න ඕනේ player එක. ඊට පස්සේ අර supply එක 12 volt supply එක. ඒ supply එක දීලා ඊට පස්සේ on කරන්න ඕනේ player එක. එතකොට මෙතන speaker high කරලා තියෙන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් ගොඩක් උපරිම මට්ටමට වැඩි කරන්නේ නැතුව අඩු මට්ටමක sound එක තියාගෙන කරා නම් එතකොට sound එක out වෙනවා ඔයාලට පේනවා. එතකොට ඔයාලට එකකින් පැහැදිලි වෙනවා මේක amp PCB එක හොඳයි. amp එකේ නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ power board එකේ. එතන ඉඳන් ඔයාලට අවශ්‍ය ගැටලුව निराකරණය කරගන්න පුළුවන්. නමුත් හැබැයි මේ වැඩේ ටිකක් අවදානම් සහිත වැඩක්. මොකද අනිත් උපකරණ වලට හානි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒකත් හැබැයි ඔයාලට අර මේක හරි ඉලක්කයක් ගන්න බැරි නම් කොතනද fault එක තියෙන්නේ කියලා හොයාගන්න පහසුම ක්‍රමයක්. ඒ කියන්නේ මෙන්න මේ high voltage I කියන්නේ smooth cap දෙකක් තියෙනවා amp side එකට supply යන. වාට පැහැදිලි වෙන්නදී තව දැන් මේ player එකේ අද මේ වීඩියෝ එකේ කොටස් දෙකයි කරේ. නමුත් තව තියෙනවා mechanism පැත්තේ එන fault එකයි main board පැත්තයි. ඊට පස්සේ අපිට remote එකෙන් කියන්නේ sound effect වලින් ගැටලුව ඇති වෙන්නේ කොහොමද කියන එක අපි ඊළඟ වීඩියෝ වලදී බලමු.